සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ඔයාලා මේ අදත් එකතු වුණේ I Entertainment YouTube නාලිකාවත් එක්ක. ඉතින් මං අදට අරගෙන ආව වීඩියෝ එක තමයි කොට්ටක් පනින්න ගිහිල්ලා තමන්ගේ ස්වාමි පුරුෂයාට මාට්ටු අවස්ථාවක්. ඉතින් තමාගේ නිවසේදීම වෙනත් පිරිමියෙකු සමග කොට්ටක් පනින්න ගිය අවස්ථාවේදී මේ කාන්තාව තමන්ගේ ස්වාමි පුරුෂයාට හසු වෙලා තියෙනවා. ඉතින් අපි දැන් ඒ සම්පූර්ණ වීඩියෝවට යමු. ෆෝන් එක ෆයිනල් my phone එක. මේ ඔයාට කිසිම මට මේ මේව කරන්න දෙන්න බැරි හරිද? ඔයාට කිසිම තර්ජන කරන්න බැ මටයි මෙහාට විතරයි තියෙන්නේ. ඒක තමයි මම අත තියලා තිබ්බම මම වටේටම කෑ ගහනවා කියලා පල්ලෙහාට. ඔක්කොම අහු කරලා දෙනවා දෙන්නම අහු කරලා දෙනවා පොලිසියට. ආ ඔයයි. මගේ ෆෝන් එක දෙන්න. මොනවද මං තව චණ්ඩිකම් පෙන්වන්නේ මට? නෑ නෑ මගේ ෆෝන් එක දෙන්න කියලා කිව්වා මං චණ්ඩිකමක් පෙන්නුවේ නෑ මගේ ෆෝන් එක. දැන් ඔබ වරද පිළිගත්තද? ඔබ වරද පිළිගත්තද? වැරද්ද පිළිගන්න මගේ ෆෝන් එක. ඇයි වැරදි කෙරුවේ? හේතුව කියන්නකෝ. වැරදි කරපු හේතුව කියන්නකෝ. වරද කරපු හේතුව කියන්නේ. මට කිව්වා අර පොන්නේ වගේ අර විශ්වාස කරන්න එපා ගෑනු කියන ජාති. ඒ විදිහට මට බලු වැඩ කරුවානේ බට්ටි. කියන්න. මොනවද මේ කියන්නේ? මට කියන්න බෑ. නෑ නෑ මට මට කියන්න බෑ. අයියෝ මට වැඩක් නැහැ කියලා. හරි, දැන් හරි ඉවරයි. හරි කියන්න. ඉවරයි එපා. මෙහෙම මොකුත් එපා දැන් අර ළඟින් අයියා මට කෝල් එකක් ගත්තා මට ෆෝන් එක දෙන්නකෝ එයාට කෝල් හරි අනිත් ෆෝන් එකෙන් ගන්න. දැන් කියන්න. අනිත් ෆෝන් එක වැඩ කරන්නේ නැහැ අනිත් ෆෝන්. දාගන්න. ඉන්ටර්නෙට් තියෙනවා. මොකද ඉතින් Wi-Fi නෑ මට ඉන්ටර්නෙට් නෑ මොනවද? ඇයි Wi-Fi එක? ඈ? ඔලේ ගැහුවා. ඈ කොහෙද? මගේ අලුත් ෆෝන් එක දෙන්න. Wi-Fi එක දෙන්න එහෙනම්. කොහෙද? Wi-Fi එකත් කැඩිලා ඉවරයි. හරි යනකොට දෙන්න. Wi-Fi ගන්න දැන් එළියට. නෑ Wi-Fi. Phone එක ඕන Wi-Fi එක එළියට ගන්න. ඔව් Wi-Fi එක කොහෙද දන්නේ නෑ මම දන්නේ. ගන්න ඉක්මනට පරක්කු වෙනවා මට යන්න. ඒක වෙනවා. ඔයා යන්න මගේ ෆෝන් එක දීලා හේතුව කියන්නේ එහෙනම් මට මූණට කියන්නකෝ හේතුව කියන්නේ. මට හරි මං ෆෝන් මට හේතුව කියන්නේ මේ දාඩි දාගෙන ඉන්න හේතුව කියන්නේ. අර නලින් මේ හරි කාමරේ මට කමක් නෑ. එහෙනම් කියන්න පස්සේ බයක් තියෙනවා. හේතුව කියන්නේ. මගේ ෆෝන් එක දෙන්නකෝ. හරි මං හේතුවක් කියන්න දෙන්න. කො මෙන්න Wi-Fi එක ෆෝන් එක දෙන්නකෝ පොඩ්ඩක්. ඔව් දාගන්න. නෑ මට ෆෝන් එක ඕනේ. ඕනේ. නෑ මං මගේ සල්ලි ෆෝන් එක. ෆෝන් එක දෙනවා. මගේ සල්ලි. ඔව්, මගේ සල්ලි දීලා තියෙනවනේ එහෙනම් මම බෝඩිමට දීලා තියෙන්නේ. 35 දෙන්න දැන්. හරි. මම මගේ ෆෝන් එක දෙන්න. දික් කරන්න බෑ. වැරදි කරලා තියෙනවා. මගේ ෆෝන් එක දෙන්න මං වැරදි කළා නෑ මගේ ෆෝන් එක දෙන්න. ෆෝන් එක දෙන්නේ නෑ මම. ඇත්ත කියන්නේ කිව්වොත් දෙනවා මම. මොනවද උනේ කියලා කියන්නේ. දැන් රත්තරන් කියලා මොනවද විස්තර කියන්නේ. නැහැ. රටටම මට ෆෝන් එක රටටම මේ එළි වෙන්න ඉස්සෙල්ලා කියන්නේ. නෑ. මගේ ෆෝන් එක දුන්නොත් විතරයි මම කියන්නේ. ඈ? කියන්න කියන්න. ෆෝන් එක දුන්නොත් විතරයි මම කියන්නත් බෑ. නෑ මගේ ෆෝන් එක දුන්නොත් විතරයි මම කියන්නේ. මගේ නමට තියෙන Wi-Fi එක හරි, එකත් එපා. ප්‍රශ්නයක් නෑ. හරි ඔක්කොම දාන්න. මම දැන් ඉතින් ජීවිතේ ඉවරයි අපි දෙන්නගේ වැඩක් නෑ. මොකද්ද ඒ ඉවර? අපි දෙන්නගේ සම්බන්ධ ඉවරයි ඉතින්. හරි ඉවරයි. හේතුව කියපන් බං. සම්බන්ධ ඉවරෙන්න හේතුවක් තියෙන්න එපා නේද බට්ටි? හේතුවක් තියෙන්න ඕනේ. නිකන් සම්බන්ධයක් කඩන්න බෑනේ. හේතු තියෙන්න ඕනේ. හේතු සහගත තියෙන්න ඕනේ. එහෙනම් කියන්න. දැන් කියන්න මොනට කියන්න. ඇයි මට මෙහෙම කෙරුවේ? ඇයි රත්තරන් මට මෙහෙම කෙරුවේ? කියන්න. දැන්වත් කියන්න. ඔයා අඬනකොට මමත් ඇඬුවා. හරිද? ඔයා දුක් වෙනකොට මම මං දවස් කීයක්ද මේ කල්පනා කර කර ඉන්නේ රූම් එකට. මෙහෙ ඉඳලා ගිය දා ඉස්සරහ පොල්.